සර් මේ පැත්ත කනට ගන්න, මේ පැත්ත කටට ගන්න. මං දන්නවා යකෝ කෝල් ගන්න. ඔව් සර්. තෝ හිතුවට මං බූරුවෙක් කියලා? ඔව් සර්. තුනදකින් කාලා කන්නියා මොන කර්මක් කර කෝල් එකක්ද දුන්නේ මේක නොකියත් බෑ කියලා බෑ. සර් බෑඩ් නිවුස් එකක්. මොකද්ද යකා? සර් පුෂ්ප කුමාර ඇමතියා මේ සැරේ ඡන්ද එකතු කරන්න මාර ඡන්ද ගුණ්ඩුවනේ දාලා තියෙන්නේ. පුෂ්ප කුමාර ඇමතියා? ඔව් සර්. මේ අර මේ මහින්ද විද්‍යාලේ විදුහල්පතිට ලොකු ජරාවකුත් දීලා විදුහල්පතිව අල්ලගෙන. මේ සර් හෙට ඒ ළමයින්ට විනෝද චාරිකාවක් යන්න මේ AC bus එකක් නොමිලේම දෙන්නත් පොරොන්දු වෙලා. ඉතින් මොකද වෙන්නේ මිනිහෝ? වෙන්නේ සර්.